වෘත්තීය පුහුණු ක්ෂේත්‍රය තුල ශ්‍රී ලංකා ජර්මානු සහයෝගිතාවය දශක 5ක පමණ කාල පරාසයකට වීදෙයි. 1950 ගණන් වල මුල් භාගයේදී ඇති වූ අදහසකට අනුව සිලෝන් ජර්මන් තාක්ෂණික පුහුණු ආයතනය CGTTI නිර්මාණය වීමත් සමග එය ආරම්භ විය. ජර්මනිය ශ්‍රී ලංකා රජයට සෑම විටම සහාය දක්වන ලද රටක් බව එයින් පෙන්눔 කරයි. ශ්‍රී ලංකාවේ සමස්ත වෘත්තීය පුහුණු අංශ සංවර්ධනය කිරීමේ ප්‍රධාන භූමිකාවේ යෙදී ඇත්තේ මේ වන විට පවා එම භූමිකාව පවත්වාගෙන යමින් සිටින්නේ ජර්මනිය වෙන බැවින් ජර්මනිය සමග පවත්වන වෘත්තීය පුහුණු සම්බන්ධතාවයන් සැලකීමේදී ඒ වඩාත් පැහැදිලි වේ. CGTTI නිර්මාණය කිරීමේ සිට සහ ඉන් පසුව ආධුනිකත්ව පුහුණු ආයතනය ATI සිලෝන් ජර්මන් දුම්රිය පුහුණු ආයතනය SLGRTI ගොවිපල යාන්ත්‍රීකරණ පුහුණු ආයතනය FMTC ආදී ආයතන නිර්මාණය කිරීමේ සිට ව්‍යවසායකත්වය ඒකාබද්ධ කරමින් සහ පුහුණු වැඩසටහන් ප්‍රමිතිකරණයට ලක් කරමින් ද්විත්ව ක්‍රමය වැනි නව සංකල්ප හඳුන්වා දීම දක්වා ශ්‍රී ලංකාවේ වෘත්තීය පුහුණු අංශය තුළ ජර්මනිය විසින් අඛණ්ඩව ඉතා සුවිසල් මෙහෙවරක් ඉටු කර ඇත. 2012 වර්ෂයේදී GIZ ආයතනය විසින් කැපී පෙනෙන ව්‍යාපෘතියක් ආරම්භ කරන ලදී. ශ්‍රී ලංකාවේ උතුරු සහ නැගෙනහිර වෘත්තීය පුහුණු ව්‍යාපෘතිය VTN මගින් වසර 50කට පෙර නිර්මාණය කරන ලද ශ්‍රී ලංකා ජර්මන් කාර්මික පුහුණු ආයතනය CGTTI හා සමාන වූ ශ්‍රී ලංකා ජර්මානු පුහුණු ආයතනය CGTTI හා සමාන වූ ශ්‍රී ලංකා ජර්මානු පුහුණු ආයතනය CGTTI හා සමාන වූ ශ්‍රී ලංකා ජර්මානු පුහුණු ආයතනය SLGTI නම් වන අති නවීන පුහුණු ආයතනයක් කිලිනොච්චියේ ස්ථාපිත කරනු ඇත. එමගින් උතුරේ ජීවත් වන යුද්ධයෙන් බලපෑමට ලක් වූ යෞවනයන්ට සහ ප්‍රජාවන්ට පවතින ශ්‍රම වෙළඳපොළ අවශ්‍යතාවන්ට සරිලන පරිදි ස්වකීය කුසලතාවයන් වැඩි දියුණු කර ගැනීමේ අවස්ථාව සැලසෙන අතර යුද්ධය හේතු කොටගෙන මේ දක්වා තමන්ට අහිමි වී තිබූ සම්පත් වෙත ප්‍රවේශ වීමට ඔවුන් සතුව පැවති දැඩි අවශ්‍යතාවය මේ තුලින් සපුරාලනු ඇත. මෙය ශ්‍රී ලංකාවේ වෘත්තීය පුහුණු පද්ධතිය වෙත ජර්මනිය විසින් සිදු කරන ලබන තවත් එක් මහඟු දායකත්වයක් වේ. බොහෝ පුරුෂයින් සහ කාන්තාවන් තම නෑසියන්ගේ ජීවිත අහිමි කළ යුද්ධයෙන් පසුව නව ආරම්භයක් අත්දකින්න සිටින අතර ස්වකීය ජීවිත අලුතින් අර්ථ ගන්වා ගැනීමට තරුණ ප්‍රජාවට සහාය සලසන ආකල්පමය වෙනසක් ඇති කිරීම දිරිගන්වන සහ කුසලතාවයන් ප්‍රවර්ධනය කරනු ලබන නව මාවතක් විවර වී ඇත. යොවුන් ප්‍රජාවගේ අනාගත අභිවෘද්ධිය සඳහා අදාළ වෙන අපේක්ෂා සහ අභියෝගයන් ජය ගැනීමට ඉඩ සලසමින් එය ඔවුන්ගේ ඉදිරි මඟ පෙන්වා දෙයි. මෙම ජාතීන් දෙක අතර සහයෝගිතාවයේ පදනම වශයෙන් භාවිතාවන ශ්‍රී ලංකා ජර්මානු පුහුණු ආයතනය විසින් තරුණ ප්‍රජාව වෙළඳපොළ කෙරෙහි යොමු වූ කුසලතාවයන්ගෙන් සන්නද්ධ කරනු ලබන අතර පෞද්ගලික ආංශය සමග සමීප අන්‍යෝන්‍ය සම්බන්ධතාවයන් නිර්මාණය කෙරේ. උතුරු ප්‍රදේශයේ ස්ථාපිත කරන ලද මෙම අති නවීන පුහුණු මධ්‍යස්ථානය මගින් වෘත්තීය පුහුණුව විප්ලවයකට ලක් කරනු ලබන අතර කුසලතා සංවර්ධන සහ ඉන්පසුව සේවා නියුක්ති අවස්ථාවන් පිළිබඳ මෙතෙක්කල් බලාපොරොත්තු හීන වී සිටි උතුරේ සහ නැගෙනහිර යෝන් පිරිස සඳහා මෙතුලින් මහත් විප්ලවීය වෙනසක් සිදු කරනු ඇත. ජාතික වෘත්තීය සුදුසුකම් වල නිර්ණායකයන්ට එනම් NVQ වලට අනුකූලව 4-6 වැනි මට්ටම දක්වා වූ ඉහළ ප්‍රමිතියකින් යුතු තාක්ෂණික වෘත්තීය පුහුණුවත් ශ්‍රී ලංකා ජර්මානු පුහුණු ආයතනය මගින් පිරිනමනු ලැබේ. ඒ සඳහා ස්වයංක්‍රීය යාන්ත්‍රිකාංශය, ඉදිකිරීම්, ආහාර සැකසුම් තාක්ෂණය, යාන්ත්‍රික ඉංජිනේරු මෙන්ම විදුලි සහ විද්‍යුත් ඉලෙක්ට්‍රොනික තාක්ෂණය නම් වූ වෘත්තීය පුහුණු අංශ 5ක් දැනටමත් හඳුනාගෙන ඇත. विभागे तमाया पे लबागे अयो मैं मैं
ආ හරි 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 උඹ කැම්පස් වලින් කැම්පස් වලින්
හැබැයි අද මගේ ගානේ පාටියක් දෙනවා මේ හැමෝටම ඔබ දෙනව නේද හරි ඒ එනවා එනවා හරි හරි ආ රැකියා පොල රැකියා පොල ඕලේ වලේ වල ඉවරුණ ගමන් එන්න කණ්ඩ දෙනවා බොණ්ඩ දෙනවා ඉන්න දෙනවා සියලු දීපනල් සහිතයි අඩිය රුපියල් 35000යි අවස්ථා සීමිතයි බෝනස් අමතර නිවාඩු විදේශ සංචාර අඩිය රුපියල් 35000යි හේ කණ්ඩ දෙනවා බොණ්ඩ දෙනවා विश्वविद्यालय මෙන්න තව යාළුවෝ දෙන්නෙක් ඉන්නවා. අපි අහලා බලමු මේගොල්ලෝ මොනවද කරන්න යන්නේ කියලා. පුතේ මොකද දැන් මේ කරන්න හිතාගෙන ඉන්නේ? හිතාගෙන ඉන්නේ කියන්නේ මේ ලොකු දෙයක් නෙමෙයි. මම මේ පොඩි කාලේ ඉඳන් මේ ඉලෙක්ට්‍රිකල් වැඩ අනම්මනම් ඒ වගේ වැඩ පොඩක් දන්නවා. ඉතින් මම ඒ ලෙවල් ෆේල් නේ. ඒක නිසා මම කොහේ හරි පොඩි කඩේකට යනවා නැත්නම් කොළඹ යනවා. එතකොට පුතා මට ඒ තුනක් තියෙනවා ඒ ලෙවල් වලට. ඒ තුනක් තියෙනවා. හොඳ පුතෙක් නේ. මට ගොඩක් chance තියෙනවා. ඉතින් විශ්වවිද්‍යාලය යන්න නැද්ද? විශ්වවිද්‍යාලය යන්න හරි. ඔව්. තේරෙන්නේ නැහැ මොකද්ද කරගන්න කියලා. ආ. අන්න ඒ වගේ ඕ ලෙවල් කරලා ඒ ලෙවල් කරලා තීරණයක් ගන්න බැරුව නේද ඔයගොල්ලොත් ඉන්නේ. අන්න ඒ වගේ අයට තමයි කිලිනොච්චි දිස්ත්‍රික්කයේ පිහිටවලා තියෙනවා අරිවියල් නගරේ SLGTI ආයතන. SLGTI? ඔව්. SLGTI කියන්නේ මොකක්ද? SLGTI කියන්නේ පුතා අපි ඒ ගැන දැනගන්න SLGTI ආයතනයේ ප්‍රධාන නියෝජිතවරියකට ආරාධනා කරමු. අයිබෝන් මැඩම්. මැඩම් මොකද්ද මේ SLGTI ආයතනය කියන්නේ? SLGTI කියන්නේ ශ්‍රී ලංකා ජර්මන් ට්‍රේනින් ඉන්ස්ටිටියුට් කියන එක. මේක වෘත්තීය පුහුණු ආයතනයක්. මේක පිහිටලා තියෙන කිලිනොච්චි. ලංකාවේ ඕනම තරුණ තරුණියකට මේ ආයතනයට ඇවිල්ලා වෘත්තීය පුහුණුව ලබන්න පුළුවන්. SLGTI එක ඉගෙන ගන්නවා කියන්නේ හරියට ජර්මන් වල ඉගෙන ගන්නවා වගේ වැඩක්. මේක කිලිනොච්චි පිහිටලා තිබ්බට SLGTI කියන්නේ ජාතික ආයතනයක්. කට ඇරගෙන බණන් හිටියට කමක් නැහැ. කැම්පස් යන අදාසෙම අතාරින්න බෑ. ඒකනේ මැඩම් දැන් මේ විශ්වවිද්‍යාලය ඉගෙන ගන්නවා කියන්නේ ලොකු නම්බුවක්නේ. එතකොට මේ ආයතනයට ඇවිල්ලා ඉගෙන ගන්නකොටත් ඒ වගේ හොඳ නම්බුවක් තියෙනවද? ඔව්. ඔගොල්ලෝ විශ්වවිද්‍යාලෙ ගිහලා උපාධියක් ලබනවා වගේම SLGTI එකට ඇවිල්ලාත් ඔයගලන්ට උපාධියක් ලබන්න පුළුවන්. හැබැයි පුංචි වෙනසක් තියෙනවා. ඒ වෙනස තමයි ඔයගොල්ලෝ SLGTI එකේ උපාධිය ලැබුවාම ඔයගලන්ට ලෝකේ රැකියාව වෙළඳපොලේ රැකියාව විස්තර කරගන්න පුළුවන්. අන්න ඒක තමයි වෙනස. මේගොල්ලෝ කියන විදිහට මං කොහොමද මාතර ඉඳලා කිලිනොච්චිට එන්නේ? අනික උදේ ගිහිල්ලා ගෙදර එන්න පුළුවන් දවසට. ඒකනේ. ඒකනේ මඩ. දැන් දුර ඉන්න අයට මොකද කරන්නේ? ඔව්. ඔය වගේ අයට අපි SLGTI ආයතනයේ නවාතැන් පහසුකම් සපයනවා. ඒ වෙනුවෙන් ඔබ අවුරුද්ද අන්තිමට සුළු මුදලක් විතරයි ගෙවන්න ඕනේ. ඒ වගේම විවිධ පළාත්වල ඉඳලා එන විවිධ භාෂාවන් කතා කරන තරුණ තරුණියන්ට අපි මේකේ අධ්‍යාපනය ලබා දෙන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. මැඩම් මට මේකට එන්න වෙන්නේ නැහැ මැඩම්. මම ABCD වත් හරියට දන්නේ නැහැ. ආ. ඒකනේ මඩ. දැන් මේ ඉංග්‍රීසි භාෂාව හරියට හසුරවන්න බැරි අයට මොකද කරන්නේ? නෑ නෑ. ඒකනේ ඔයගොල්ලෝ කලබල වෙන්න දෙයක් නෑ. මේ වෘත්තීය අධ්‍යාපනය ආරම්භ කරන අවස්ථාවේදීම අපි නිවැරදි ඉංග්‍රීසි අධ්‍යාපනයත් ඔබට ලබා දෙන්න කටයුතු කරනවා. මේ ජර්මන් වල වගේ උගන්වන්නව නම් අඩු ගන්න ඕලවල්වත් පාස් කරලා තියෙන්න බෑ. ඈ? ඒකනේ මඩ. දැන් මේ අධ්‍යාපන මට්ටම ගැන කොහොමද සලකලා බලන්නේ? ඔයාලා ඔයාලගේ අධ්‍යාපන මට්ටම ගැන කිසිම ප්‍රශ්නයක් ඇති කරගන්න එපා. ඔයාලගේ අධ්‍යාපන මට්ටම SLGTI එකට ඇතුල් වෙන්න ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි ඔයාලා SLGTI එකට ඇතුළත් වෙද්දී අපි entry interview එකක් පවත්වනවා. ඒ කියන්නේ ඇතුළත් වීමේ පරීක්ෂණයක්. ඒ පරීක්ෂණයේදී ඕගොල්ලන්ගේ වෘත්තීය දැනුම මොන මට්ටමකද තියෙන්නේ කියලා තීරණය කරලා අපි ඕගොල්ලන්ව කාණ්ඩගත කරනවා. ඒ කාණ්ඩගත කිරීමේ සිට ඕගොල්ලන්ට ඉහළට අධ්‍යාපනය ලබන්න පුළුවන්. හරි. බොහොම ස්තුතියි මැඩම් අපිව දැනුවත් කරාට. දැන් ඔයගොල්ලෝ දැනගත්තනේ SLGTI ආයතනය කියන්නේ මොකද්ද කියලා. දැන් ඔයගොල්ලෝ මොකද ගන්න තීරණේ? ආ. පුතාලා දැන් මොකද ගන්න තීරණේ? දොළොස් වසක පාසල් දිවියේ අවසන රද ඇවිදින් ඔබත් මමත් වෙන් වී යන දිනය අද ඇවිදින් වේනවල් පාස් මම ෆේ
ඒ වුණත් අපි දෙන්නගේම අනාගතය එක සමාන වෙන්න ඕ ඔව් අපි දෙන්නගේම අනාගතය එක සමානව වෙන්න ඕ එන්න මගෙත් එක්ක අපි යමු SLGT ට යායි මමත් එනවා ජාමලි ඔව් මාත් මගේ ජීවිතේ සාර්ථක කරගන්න ඕනේ මාත් ඔයාලත් එක්ක එනවා යමු
මට ජාත්‍යන්තර සැටලයිට් ජාලයක් තියෙනවා. මම ජාත්‍යන්තර ඉලෙක්ට්‍රිකල් කම්පැනි එක අයිතිකාරයි. අපේ යාළු ෆ්‍රෙන්ඩ්ස්. අචා. ඒ අපි ඔක්කොම එකට ඉගෙන ගත්තෙමු. ඇයි මේ? හරි. මං වගේම SLGTI එකත් එක්ක ජීවිතේ ජය ගන්න. ඔව්. අපි මැරෙන්න ඉපදිච්ච මිනිස්සු නෙමෙයි. ජීවත් වෙන්න ඉපදිච්ච මිනිස්සු. අපි වෙනුවෙන් SLGTI එක තියෙනවා. අපි කිසි දෙයකට සැලෙන්න හොඳ නැහැ. අපි පරාජිතව වෙන්න හොඳ නැහැ. එන්න. SLGTI එක එකතු වෙලා අපේ අනාගතය දකි. ඔබත් මමත් එක්ව හිඳිමු. අපි නැගී රටත් නගමු.